අද අපි මූවිස් වලින් අපි ඕගොල්ලන්ට ගෙනෙන්නේ 2014 most anticipated movies ටික තමයි. 2014 අවුරුද්ද අපි ආසාවෙන් බලාගෙන ඉන්නේ මේ මූවිස් ටික බලන්න කියන අපි තියටරේකට ගිහිල්ලා බ්ලොක්බස්ටර්ස් නේ. බ්ලොක්බස්ටර් මූවිස් ඇත්තට අපේ එකක් දෙකක් තියෙනවා බ්ලොක්බස්ටර් නැති ඒවත්. අපි ආසම කරන 15 අපි සිලෙක්ට් කරා. බොහොම අමාරුවෙන් අපි 10කට ගේන්න හැදුවා මට ඒක. ඒක අමාරුම 10ක් කරන්න ඉතින් 15ක් තියෙනවා අපි දෙන්නාගේ මාස මූවිස් අපි ගතු කරලා. ඉතින් මේ ටික තමයි අපේ ලිස්ට් එක 2014 බලන්නව අවශ්‍ය මූවිස්. මුලින්ම අපි අන්ත පාලට තියෙන දිහංග ගේම්ස් මොකින්ජේ පාර්ට් 1 පාර්ට් 1 මේ පාර්ට්ස් දෙකට යන මූවිය ගිය අවුරුද්ද කැචින් ෆයර් වගේ තිබ්බේ මෝස්ට් ඇන්ටිසිපේටඩ් ලිස්ට් එකේ කියන්නේ ඔව් දැන් අපරණ කැස්ට් එක වෙනවා ජෙනිෆර් ලෝරන්ස් එන ඔක්කොම කට්ටිය එනවා රෙවොලූෂන් එක ඉස්සරහට කොහොමද ස්ටෝරි එක ගලා යන්නේ ඉතින් මම බොහොමම හරි කැමති මේ ස්ටෝරි එක ඉදිරියට බලන්න ඇත්තට පොත කියවන මම පටන් ගත්ත පොඩ පොඩ ඊළඟ කැචින් ෆයර් බලලා මේක පර්සනලි මගේ ෆේවරිට් මූවියක් මම හරි ආසාවෙන් බලන් ඉන්නේ මේක නේද නම්බර 14ට අපි දැන් මේ හොබිට් ට්‍රිලොජි කියන අන්තිම මූවිය තමයි දැන් බෑක් අගේන් මේක ඩිරෙක්ට් කරන පීටර් ජැක්සන් එකම කාස්ට් එකම ක්‍රූ එක ඉන්නේ ඒත් මම අැතරම දැන් ලෝඩ් ඔෆ් ද රින්ග්ස් එකේ වගේ අන්තිම මූවිය තමයි ඒකෙත් හොඳ මූවි එකක් වගේ අපිට දැක ගන්න හම්බුනේ සෙකන්ඩ් මූවි එකේදී ලොක් ක්ලිෆ් හැංගර් තිබ්බා ස්මෝග් යනවා ෆිෂ් ටවුන් එක විනාශ කරන්න ඉතින් ඒත් එක්කම ස්ටෝරි එක කන්ටිනියු වෙනවා අනේ කර ෆුල් ඇඩ්වෙන්චර් ඇක්ෂන් පැක්ඩ් ස්ටෝරියක් වෙනවා ඒකෙන් ද අනිවාර්යෙන් ඒක අපි බලාපොරොත්තු වෙන ඉන්න ආසයෙන් බලන් ඉන්න 13ට එන්නේ අමුතුම ෆිල්ම් එකක් ඔගොල්ලෝ අහලා තියෙනවද දන්නේ ඒක නම නිම්ෆෝමේනියා ඒක පාර්ට් 1 and පාර්ට් 2 දෙකම එනවා මේ ග්‍රිරෙක් කා ලාස්ට් මොන්ටියර් තව එක ලොකු කාස්ට් එකක් ඉන්නවා ඒ කියන්නේ මේ වගේ ෆිල්ම් එකකට ඉඳීද කියලා හිතුවා හිතා ගන්න බැරි කාස්ට් එකක් ඉන්නවා ඒ වගේම ඩිරෙක්ටර්ගේ අමුතු දෙනෝ ස්ටයිල් එකක් තියෙනවා නෝමල් කට්ටිය කරන්නේ නැති මේ ජෝනර එකක් තමයි මෙයා කරන්නේ ඉතින් මේ මූවි එක අතරම ලංකාවේ තියෙන අශෝක කඳගම ඒ වගේ අමුතු ෆිල්ම් කරන කෙනෙක් ඒත් මේ මූවි එක ඇත්තට අමුතු හොඳ අර කල්ට් මූවියක් වෙයි කියලා අපි හිතනවා නම්බර 12ට අපි ලිස්ට් එකේ තියෙන්නේ Dawn of the Planet of the Apes පරණ සීරීස් එක රිබූට් කළා එන එක ඉතින් ඇත්තටම ප්‍රීකුවල් එකක් වගේ හැම පරණ ජේම්ස් ෆ්‍රැන්කෝ එහෙම නැහැ ඒක ඒ කැස්ට් එක නෑ පොඩ්ඩක් ගෑරි ඕල්ඩ්මන් ඉස්සරහට තියෙන්නේ වෙන කට්ටිය ඇන්ඩි සර්කිස් ඉන්නවා ඩිරෙක්ට් කරලා තියෙන්නේ ඉස්සලා ඩිරෙක්ට් කරපු එක නෑ නෙවෙයි ප්‍රෝ ෆීල්ඩ් ඩිරෙක්ට් කරපු ඩිරෙක්ටර් මේක ඩිරෙක්ට් කරන්නේ ඉතින් ඇන්ඩි සර්කිස් නියම් පර්ෆෝමන්ස් එක දෙනවා වගේ අපිට දැක ගන්න පුළුවන් as usual මේ මූවි එකේ ට්‍රේලර් එක මම දැක හොඳම ට්‍රේලර් එක සස්පෙන්ස් එක තියෙනවා නේද ඒක පුළුවන් මම ලස්සන ටීසර් එකේ ඔව් ඒක නම් ඒක නම්බර 12ට අපි ලිස්ට් එකේ දානවා. ඔව් ඊළඟට අපි එන්නේ animation movie එකක් How to Train the Dragon Part 2. මේ ට්‍රේලර් එක මාර ලස්සනට දිනවා නේ. අපි How to Train the Dragon පරිදි movie එකක් එක ලා. ඒත් මොද ස්ටෝරි එකක් තියපා ලස්සනයි movie එකේ graphics ලස්සනයි animation එක නියමයි. මම ආසම කරන animation movie එකක් තමයි ඒක. ඉතින් ඒ වගේම නම් part 2 එක ඒ වගේම හොඳට තියෙයි ඒක. ටිකක් වැඩි notch දෙයක් විතර වැඩි කරලා තියෙනවා. එකම cast එකේ ඉන්නේ තව additional දෙන්න තුන් දෙනෙක් ඉන්නවා ඒකට අමතරව. ඉතින් ලිස්ට් එකේ අනිවාර්යයෙන්ම මම හිතන්නේ කාටුන් එකක් තියෙන්න ඕනේ හින්දා මේ ලිස්ට් එකේ How to Train Your Dragon Part 2 විදාලා තියෙනවා. හරි ඉතින් නම්බර 10ට අපි සිලෙක්ට් කරලා තියෙන්නේ Transcendence. දැන් මේක ඩිරෙක්ට් කරන්නේ ක්‍රිස්ටොෆර් නෝලන්ගේ Go to cinematographer. මේක ස්ටාර් කරන්නේ ජොනි ඩෙප් ස්ටාර් කරනවා කේට් මැරම් මෝගන් ෆ්‍රීමන්. ස්ටෝරි එක බලනවා මේක. නිකන් AI ස්ටෝරි එකක් කියන්නේ මේ ට්‍රේලර් එකෙන් දැක්ක ගොඩක් ස්ටෝරි කොහොමද වෙන්නේ කියන්නේ. සිනමටෝග්‍රාෆර් කෙනෙක් ඩිරෙක්ට් කරන මූවි එකක් ගොඩක් විෂුවලි amazing විදිහට තියෙන්න ඕනේ. නිකන් එක්ස්පෙක්ට් කරන ගොඩක් ටැග් වගේ. ස්පෙෂලි ක්‍රිස්ටොෆර් නෝලන්ගේ Go to go එක නයි ඉඳලා මේ. එයාගේ ගෝලේ එකයි. ගෝලේ එක ඇත්තම ඕක. ඉතින් ක්‍රිස්ටොෆර් නෝලන්ගේ බ්ලෙසින් එකත් එක්ක තමයි මේ මූවි එක ආවේ. එයාගේ ඉන්ෆ්ලුවන්ස් එකත් ඇති මුගත් මේ ප්‍රොඩක්ෂන් ඉම්පැක්ට් එක හැදුවා. ඉතින් මේ මූවි එක මම හිතන්නේ මේ අවුරුද්දේ හොඳ මූවි එකක් විදිහට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඒ බලමු මොනවද වෙන්නේ කියලා. ඔය ඩිරෙක්ටර් එක තමයි ඇත්තටම මොකක් මේක තියෙන්නේ අලුත් ඩිරෙක්ටර් කෙනෙක් ඒක ඩෙබියු ඩිරෙක්ටින් ජොබ් එක යාගේ. ඉතින් මේක තමයි අපේ ලිස්ට් එකේ නම්බර 10ට තියෙන මූවි එක Transcendence. නම්බර 10ට තියෙන Captain America The Winter Soldier. විදැක ෆස්ට් Avengers එකකින් බිල්ඩ් අප් කරා ස්ටෝරි එක ඒක හැමම අරන් ගියා Avengers එකට. දැන් මේක එන්නේ post Avengers වගේ මූවි එක එන්නේ. මේක ඩිරෙක්ට් කරන්නේ Russo Brothers. ඊට පස්සේ cast එක එකම cast එක මේ Marvel Studios එකේ මේක second tier එකක් නේද දෙවනි Avengers එක හදන්න second phase එක prequel එක තමයි මේ movie age of ultron ට හොඳ build up එකක් තියෙ මේ movie එකේ ඒ වගේම robert redford අපි දැන් call is lost එකේ අර හොඳ acting කරපු එකන එයා එනවා මේකේ character creator spoiler එකක් වගේ කියනවා නම් එයාම spoil කරා ඒක එයා villain කෙනෙක් කියලා මේ movie එකේ අපි typical super hero movie එකක් නෙමෙයි ඒ ඉතින් ඊට වඩා වෙනස් අමුතු direction එකක් යන්නේ ඉඳ මම ගොඩක් ආසයෙන් බලාගෙන ඉන්න මේකේ මොකද්ද මේ අලුත් twist එක මේ movie එකේ තියෙන්නේ කියලා. හරි ඒක නම්
කැප්ටන් ඇමරිකා අපේ නම්බර 9 එකට තියෙන්නේ. නම්බර 8ට අපි දාලා තියෙන්නේ රේඩ් 2 දැන්. අපි රේඩ් 1 දැක්කා මේක ඉන්ඩොනීෂියානු ෆිල්ම් එකක්, ෆොරන් ෆිල්ම් එකකින්. බලන්න ෆිල්ම් එක. අත්තම වතරනේ ඒක එක්ස්ප්ලේන් කරා. ආයි මූවී එකේ ඇක්ෂන්, ෆයිටින්ග් සීන්ස් අම්මානක තිබ්බා අපි ගොඩක් ආසයි. හෑන්ඩ් ටු හෑන්ඩ් කම්බැක් තිබ්බා මාර්ගයට හොඳ ෆයිට්ස් තිබ්බා. ඉන්ඩොනීෂියානු ෆිල්ම් එකේ එකකින් අපි බලාපොරොත්තු නොවන විදියට හොඳ ඇක්ෂන් මූවිස් තිබ්බා. අද වෙස්ටර්න් ඩිරෙක්ටර් එක කරා, ඇමරිකන් ඩිරෙක්ටර් එක, ඇමරිකන් දරාගෙන සුද්ධ කරන්නේ. මට මතක නැහැ ඩිරෙක්ටර් එනවා. ඒත් මේ ප්‍රොඩක්ෂන් ක්වොලිටි එක නියමම දෙනවා ෆුල් ස්ටෑන්ඩඩ් හොලිවුඩ් මූවී එකකට වඩා විස්තරම් ප්‍රොඩක්ෂන් ක්වොලිටියක් විදියට අපි දැක ගන්න පුළුවන්. ඒ වගේම ආව රිලීස් වුණ ට්‍රේලර්ස් දෙකක් ඒ දෙකම අමුතුම ට්‍රේලර්ස් දෙකක් ෆුල් නියම හයිප් එකක් දුන්නා. නියම හයිප් එකක් දුන්නා මරු ට්‍රේලර්ස් දෙතුනක් තියෙනවා. ඉතින් ඒ හින්දා මේ මූවී එකේ බලාපොරොත්තු වෙන ගොඩක් හොඳ ඇක්ෂන් තියෙයි. ස්ටෝරි එකක් දීසන මේ වගේ මූවී එකකින් අපිට ස්ටෝරි එකක් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද මේක කෙලින්ම geared up කරලා තියෙන ගැලේම ඇක්ෂන් මූවියක් හැටියට ඉතින් පළවෙනිම ස්ටෝරි එක not bad decent story line එකක් තිබ්බා. ඉතින් ඒක over the top තමයි. එමාට ඉතින් ඒක අයෝ it's action movie එකක්. ඉතින් බලාපොරොත්තු වෙන්නේ හොඳ fights ටිකක්, හොඳ action, martial arts අපි ඉතර බලාපොරොත්තු වෙන movie එකකින්. එහෙනම් rate 2 තමයි අපේ number 8ට list එකේ තියෙන්නේ. Number 7ට එන්නේ Guardians of Galaxy. මේක Marvel Universe එකේ අමුතුම ෆිල්ම් එකක්. මේ Guardians of Galaxy එක මම බලලා කවුද මේ කරන්නේ? ඉතින් අමුතුම universe එකකින් එන අමුතුම තාලේ movie එකක්. මම හරි ආසයෙන් බලන මේ movie එක කොහොමද වෙන්නේ කියලා. මොකද මේක මම දැක්ක Guardians of Galaxy එක පාරක් cartoon එක episode එක දිනා මම හිතන්නේ Avengers පොඩි cameo එකක් වගේ දෙන්නේ universe එකේ ඒගොල්ලෝ නිකන් අර අපි පුරුදු සුපර් හීරෝස් ලා ටිකේ නේ පොඩි සයිඩ් ප්‍රොජෙක්ට් එකක් වගේ ඒගොල්ලෝ. ඉතින් අමුතුම universe එකක් මේකේ අමුතුම characters තියෙන්නේ ඒක crazy characters ahita ganna berry unrealistic marvel gewaha ekalo hama disema loku cast ekak ganne idin meke thinna bradley cooper inna vin diesel inna zoe saldana inna dave batista wrestling gahana ekak thinna cgi motion capture e wage thiyena oh bradley cooper inne athama me raccoon kenekuda robert raccoon ithin හිතා ගන්න බෑ කොහොම මේක big screen එකට ඒගොල්ලෝ translate කරයිද කියලා. ඉතින් Vin Diesel ඉන්නේ ගහකට. Vin Diesel ගහකට ඉන්නේ. ඉතින් අමුතුම characters ඉන්නේ in a weird. මම ආසයෙන් බලන් ඉන්නේ මේක අමුතුම අලුත්ම Star Wars වගේ fantasy universe එකක් create කරයි කියලා මේ movie එකේ මම බොහොම ආසයෙන් බලන් ඉන්නේ මේ movie එක එළියට එනකම්. එහෙනම් ඒක තමයි අපේ number 8ට තියෙන film එක Guardians of the Galaxy. Number 6ට අපි select කරේ Amazing Spider-Man 2. දැන් මේක direct කරන්නේ Mark Webb. අපි දැක්කා ඉස්සලා එයාගේ capability එක හොඳම අලුත්ම twist එකක්. හරි colorful, vibrant, හරි comic book එක look ඒ විදිහට තමයි තියෙන්නේ. දැන් අපි මේකට කාටුනිෂ් ඒවට ඒක මට නම් රිලේට් වුණා ගොඩක්. සෙකන්ඩ් මූවි එකත් එයා ඒකම ඒ ඇස්පෙක්ට් එකම ගෙනලා තියෙනවා. මම දැක්ක ට්‍රේලර් එකේ ට්‍රේලර් එක දැක්ක ඒකත් ෆුල් කලර්ෆුල් ට්‍රේලර් එක 3D එක බලද්දි මාර amazing. ඒක මාර ලස්සනයි. මේක ඇත්තටම 3D ෆිල්ම් එකක් හැටියට මේක මම හිතන්නේ top film එකකට අපි මේ මේව කරන්න පුළුවන්. මොකද 3D වලින් අවශ්‍ය effects ඔක්කොම මේක අපිට දැක් ගන්න පුළුවන්. අර ඉස්සර අර දැවුවා කීකේ දේවා Andrew Garfield නෝ Emma Stone Lanka දැන් මේ අලුත් villains අ තුන්දෙනෙක් ඉන්න මේ movie එකේ මම හිතන්නේ. දැන් normally අපි දැක ගන්න මේ ඔක්කොම හොඳ සුපර් heroes ලා. මේකේ අපිට villains ලාගේ movie එකක් මම හිතන්නේ ඉදිරියට අපිට දැක ගන්න පුළුවන් වෙන විදියට hint එකක් making trailer එකකින් අපිට දැක ගන්න පුළුවන්. පොඩ්ඩක් අර දැන් තුන්දෙනෙක් ඉන්නකොට දැන් අපි Green Goblin ඉන්නවා Electro2014 නම්බර් 6ට අපි මේක තමයි අපේ most anticipated list එකේ තියෙන්නේ Amazing Spider-Man 2. ඔව් නම්බර 5ට තියෙන්නේ RoboCop. පොඩි කාලේ ගහන ආසයෙන් බලන ස්ටෝරි එක. TV එකේ අපි දැක්ක series එක. ඒක දැක්කට පස්සේ මම හිතන්නේ movie adaptation එකක් අපි දැක්කලම නැහැ මේ. මුවි ඩිසර movie එකක් ආවෙ දිස්සා. මේ movie එක කොහොමද අවුරුදු ගානකට පස්සේ reboot එකක් කරනකොට කට්ටියගේ ගොඩක් සැක තියෙනවා මේ කොහොම වේද මේකේ. මම නම් මට දැකපු clips දෙකේ තුනේ ඇත්තටම මේක හොඳ quality look එකක් තියෙනවා නේද? Impressive look එකක් තියෙනවා. කරන්නේ කවුද අරමනේ? Elite Squad. ඔව් Elite Squad Brazilian director කෙනෙක් Elite Squad එකේ movies බලලා තියෙනවා. ඔයාලා දන්නවා එයාගේ ඇත්තටම හරි හොඳයි එයාගේ movies. මේ වගේ genre එකකට නියම එක්කෙනා. මේක ඉන්නවා Gary Oldman ඉන්නවා, Michael Keaton original Batman. Samuel Jackson තමයි දැක්ක trailer එකේ. Jackson තියෙනවා. ගොඩක් කට්ටිය කියනවා මේක ඊළඟ Dread වගේ movie එකක් වෙයි කියලා. මම නම් හිතන්නේ මේක Dread වඩා හොඳ වෙන පාටක් තියෙන්නේ. මොකද original RoboCop එක classic හොඳ movie එකක්. ඒක ඊට වඩා හොඳට කරන්න reboot එකකින් අපි ඒගොල්ලන් කරයි කියලා අපි හිතනවා. එහෙම කරලා අපි හිතනවා. film technology එකක් තියෙනවා ඉස්සරහ වඩා හොඳ මේ performance එකක් අපිට දැක ගන්න පුළුවන් වෙන විදිහේ technology එකක් තමයි දැන් මේ කාලේ තියෙන්නේ. ඉතින් අපේ number 5 RoboCop අපේ list එකේ තියෙන්නේ. number 4 මගේ trailer එක දැක්කම පස්සේ මම ආසම කරපු movie එකක් තමයි Godzilla.
මේක පොඩි කාලේදම අපි දැකලා තිනවා අපි අහලා තිනවා ගොච්චලා කැරක්ටර් එක කවුද මොනවාද නේද හැමතැනම මීඩියා එකේ ගොච්චලා කියන නම අපිට හැමතිස්සෙම දැකලා තින්නේ ඉතින් මේ රීබූට් එක තමයි මම හිතන්නේ most anticipated movie එකට ඉරදී මේ ට්‍රේලර් එක තමයි මම හිතන්නේ හොඳම ට්‍රේලර් එකක් අපි දැකපු වැඩි කියන්නේ නැහැ ස්ටෝරි එකත් ලාවර ටීසර් එකක් දුන්නා ගොච්චලා කොහොමද එයාගේ මොන්ස්ටර්ස් ලුක් එක කොහමද එතකොට මූවි එක කොහමද ගලාගෙන යන්නේ කියලා ඒ වගේම දැන් මේකේ ගොඩ්සිලා වගේම තව කෙනෙක් ඉන්නවා මේ මූවියේ නම්බර් 4ට ගෙනාවු මේ වෝල්ට වයිට් බ්‍රයන් ක්‍රැන්ස්ටන් මේ දෙන්න ගොඩ්සිලාත් ඉන්නවා හයිසන්බර්ග්ත් ඉන්නවා මේ මූවි එක හොඳ මිසක් නරක වෙන්නේ නැහැ කොහෙද කැස්ට් එක ගත්තා තව එයා තමතර ඕල්සන් එලිසබෙත් ඕල්සන් ඉන්නවා තව මේක ඩිරෙක්ට් කරපු එක දෙකන ආවා මම අහලා නැති කවදාවත් අහලා නැති ඒක ඩිරෙක්ට් කෙනෙක් ඉන්නේ ඉතින් ඒ කොහොම ඇයිද කියලා බලමු එයාගේ තත්ත්වය කොහොමද කියලා අපිට මේකෙන් පස්සේ බලා ගන්න ට්‍රේලර් එක හොඳයි ඒ වගේ මූවි එකත් හොඳට දියේ කියලා අපි හිතනවා අනිවාර්යෙන් එහෙනම් අපේ නම්බර 4ට තියෙන්නේ ගොඩ්සිලා first one ඔව් නම්බර 3 එන්නේ the grand budapest hotel Wes Anderson ගේ අලුත් ෆිල්ම් එක රකිතගේ favorite director එක. අලුත් director කෙනෙක් එයාගේ films වල හැම ෆිල්ම් එකක් බලලා තිනවා. මේ ෆිල්ම් එකේ එයාගේ usual cast එක ඉන්නේ. හැම එකෙම එයා නිකන් මකට එකතු කරනවා. හැම movie එකෙම එයා කලුතෙන් දානවා. ඊට පස්සේ ඒ එක්කෙනාගේ කට්ටියම ගෙනින අනිත් ෆිල්ම් එක. එයාගේ movies ඔක්කොම light tone එකක් තියෙනවා. අපි දැක්කා Moonrise Kingdom, Rushmore වගේ movies වලින් අර. ඒක light මන් නෙවෙයි ඒක අර. ඔහොම dark tone story එකක් එයා හරියට මේ light කරලා lightly ඒක 아무තු විදිහකට ඒක දෙනවා හරිය අර. ගොඩක් සමීපයි ඒක බලන් ඉන්න ආසයි. ඒක typical Wes Anderson story අත මේකත් අපිට දැකලා මම හිතන්නේ මේ ට්‍රේලර් එකේ අපි දැක්කා මේ දැනුනේ. ඉතින් ඒ full cast එක ඉන්නවා. නම් list එක දඩි කොඩේ ගලියන්න පුළුවන් තරම් cast එක ඉන්නේ. අලුතෙනුත් introduce කරපු දෙන්නෙත් තුන්දෙනෙක් ඉන්නවා. එහෙනම් number 3ට අපි Wes Anderson ගේ Grand Budapest Hotel එක දා. Number 2ට අපි select කරේ X-Men Days of Future Past. ඉතින් Brian Singer direct කරන්නේ normal cast එක වයි. Normal cast එක ලොකු cast එකක් ඉන්නවා. පොඩ්ඩක් first class එකයි foreign card පොඩ්ඩක් clash වෙන විදිය තියෙනවා. අපිට දැක් ගන්න පුළුවන් වෙනවා. First class එකේ හිටපු Professor X and Magneto එයි දැන් මේ අලුත් එකේ ඉන්න මේ පරණ X-Men series එකේ හිටපු Magneto එයි Professor X එයි ඔක්කොම clash වෙන scene ඇති. දැන් මේක tie කරන්නේ මම හිතන්නේ Wolverine තමයි. පළවෙනි මූවිස් දෙකම X1 X2 ඒ මූවිස් දෙකම හොඳටම මම ගොඩක් එන්ජොය් කරපු මූවිස් දෙකක්. කොමික් බුක් මූවිස් පටන් ගත්තේ ඇත්තම ඒක එතනින් තමයි. ඒක තමයි රැල්ල ආවේ. මේ මූවි එකේ කොහොම වෙයිද දන්නේ හැමෝටම අවස්ථාවක් හම්බෙයිද දන්නේ රඟපාන්න, ඔයගොල්ලන්ගේ පර්ෆෝමන්ස් පෙන්වන්න කොච්චර අවස්ථාවක් ලැබෙයිද දන්නේ නැහැ. ඉතින් මේන්ලි Wolverine ගේ වටේ තමයි ස්ටෝරි කියන්නේ. ඉතින් normally ඔයගොල්ලෝ X-Men cartoons පොත් එහෙම කියවලා තියෙනවා නම් මේ ලොකම පාට් එක තමයි Sentinels ලා. X-Men ලා ෆයිට් කරන ඉස්සර මූවිස් වල අපි දැක්කේ නෑ Sentinels ලා මොනවද වෙන්නේ කවුද මේගොල්ලෝ මොනවා මේ මොන වගේ threat එකක්ද X-Men ලාට කියලා ඒක අපිට දැකන්න බැරි වුණා. ඒත් මේ මූවි එකේ setup කරනවා Sentinels ලා ලොකු role එකක් තියෙන විදිහට අපිට මේ promotional එවුණ අපි දැක් ගන්න පුළුවන් මොනවා ලොකු robots ලා එහෙම හදලා තියෙන විදිහ. ඔව් magazine covers වලත් edit වෙලා තියෙනවා. ඒසම් ඒගොල්ලන්ගේ looks සමහර super heroes and looks ගැන ගොඩක් කට්ටිය අමුත් එකේ කතා කියනවා. ඒ වට මම නම් හරි ආසයෙන් බලන් ඉන්නේ කොහොමද movie වෙයි කියලා. මදේ මෙයාගේ crush එකක් තියෙනවා ජෙනිෆර් ලෝරන්ස් ඉන්නවා Mystique type being අර ගොඩක් ආසයෙන් බලන් අපි දෙන්නම ඇත්තටම ගොඩක් X-Men fans ඇති ගොඩක් ආසයෙන් බලන මේ movie එක නිකන් number 2 X-Men Days of Future Past most anticipated movie එක number 1 තියෙන්නේ Interstellar මේ මූවි එක කරන ක්‍රිස්ටොෆර් නෝලන් එකම තරම් වැඩි දෙයක් නැහැ මේ මූවි එක මොනාද වෙන්නේ හොබිට් එකත් එක්ක ඇටච් කරලා ටීසර් එක ආවා මම ඉතින් ඉස්සල්ලා මූවි එකට ගියා බලන්න ටීසර් එක අර ඉන්ටර්ස්ටෙලර් ටීසර් එක ඒවා බලන්න බලෝ මේක නිකන් අර ඩොකියුමන්ටරි එකේ ට්‍රීසර් එකක් වගේ මැතිම කාරගේ මූණ නිකන් කාර එක ලොකු නේනවා ඉස්සර තමයි ඉස්සර ඇදෙන්නේ IMDb එකට ගියා කැරක්ටර්ස්ලා දැන් ලිස්ට් ඇක්ටර්ස්ලා ලිස්ට් එක තියෙනවා කැරක්ටර්ස්ලා දෙන්නෙක්ගේ නම් දෙක විතරයි අපිට දැක ගන්න පුළුවන් උනේ ইনফরমේෂන් ඇරෙයිද ඒකින්ද තමයි අපි මේ මූවි එක টොප් එකට දැම්මේ මොකද ඇන්ටිසිපේෂන් එක තියෙනවා මෙලෝරියක් දන්නේ නැහැ මේක කවුද ඉන්නේ මොකක්ද ඉන්නේ කියලා දන්නවද මොනවා මොන වගේ ස්ටෝරි එකක්ද මොන වගේ ලුක් එකක්ද දැන් normally අපි දන්නවා ක්‍රිස්ටොෆර් නෝලන් CG වැඩ කරන්න වැඩි ආස නැහැ ෆුල් ට්‍රයි කරන්නේ ඇත්ත ප්‍රොප්ස් ඔන් ලොකේෂන් ෂූට් කරන්න මේ වගේ මූවි එකක් කිව්වම space එක on location ගන්න බෑ. ඇහිලා තිනේ මං අපි දැනගත්තා එක worm holes ගැන ඊළඟට back parallel universe time traveling වගේ අමුතුම අර අපි ආස කරන sci-fi story line එක කියන්නේ. cast එකේ ඉන්නවා Matthew McConaughey, Jessica Chastain and Hathaway. පරණ script එක 2006 මම හිතන්නේ Steven Spielberg මේක direct කරන්න මේ try කරලා තින්නේ. එතනින් තමයි
ජොනතන් නෝලන් මේ ප්‍රොජෙක්ට් එක ගෙනලා තියෙන ඉතින් එතනින් තමයි මේ ප්‍රොජෙක්ට් එක නෝලන් බ්‍රදර්ස්ලා පොඩ්ඩක් මේව පොඩි සමහර ට්‍රේලර් එකක් ඒ ඉස්සරහට අපිට ට්‍රේලර් එක දකින්නකන් හරියට කියන්න බෑ ඉන්ටර්ස්ටෙලර් ක්‍රිස්ටොෆර් නෝලන්ගේ අලුත්ම මූවී එක ඒක තමයි අපේ ලිස්ට් එකේ උඩම තියෙන්නේ එතනින් අපේ ලිස්ට් එක ඉවර කරනවා ඔයගොල්ලෝ සමහර මූවිස් අපි ඇත්තටම සිලෙක්ට් කරලා ටයිම් කරන්න යන Third Ninja Turtles වගේ Transformers ඕගොල්ලන්ගේ ලිස්ට් එක අපිට මේ කමෙන්ට්ස් වලින් දාන්න ඕගොල්ලෝ ආස කරන්නේ බලන් ඉන්නේ මොනවද මොන මූවි එකක් එනකන්ද බලන්න අපි Facebook එකේ ඉන්නවා YouTube එකේ ඉන්නවා කියලා subscribe කරන්න like කරන්න එහෙනම් අපි මෙතනින් after movies episode එක නවත්තනවා පස්සේ හම්බුනා